අන්න අදත් ඉතින් ගෙනාවා අන්බොක්ස් වීඩියෝ එක. අපි බලමු කොහොමද කියලා මොකද්ද කියලා. මතක් කරලා channel එක subscribe කරන්න නැත්නම් subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක all එකේ තියාගන්න. අපි යන වීඩියෝ එක පැත්තෙන් තියාගමු. මෙතන stand එක නෝනේ. තියෙනවා මයික් එක තියෙනවා මයික් එක තියෙනවා 3.5 mm මයික් එකක් තියෙනවා. හරි බලමු මේක ෆ්‍රී හම්බෙන්නේ රිම් ලයිට් එක ඕඩර් කරද්දි මේක ෆ්‍රී හම්බෙනවා. පේනවා ඇති 3.5 mm මේක තියෙන මේක ෆ්‍රී හම්බෙන්නේ මේකට. අපි ඉස්සරහ මේක බලමු. wow super. මේකෙන් මට පේනවා ඇති මේක මෙතන ගහන්න තියෙන්නේ ගහන්න තියෙන්නේ. හරි ඒක පැත්තෙන් තියෙන ඊළඟට ඒක පැත්තෙන් කියනවා ring light එක අඩු වැඩි කරන්න පුළුවන්. මොකද මේ තියෙන ෆෝන් එකේ තියන්න පුළුවන් කෑල්ල. ෆෝන් එකේ තියන්න පුළුවන් කෑල්ල මේ තියෙන්නේ. ඒක පැත්තෙන් කියනවා මෙතන කියනවා අර පේන විදියට. නෑ විස්තර ටික පැත්තෙන් දාන්න මේ පැත්තෙන් දාන්න මේක විස්තර ටික මේ පැත්ත. හරි ඒක පැත්තෙන් තියාගන්න. රින් ලයිට් එක මේකෙන් රින් ලයිට් එක පැත්තෙන් තියාගන්න. මේක තමයි අපි ගෙන්නපු රින් ලයිට් එක. රිමෝට් එකකුත් තියෙනවා. USB මේක තියෙනවා. USB කනෙක්ට් කරන්න තියෙන්නේ. හරි මෙතන තියෙන පවර් බටන් එක තියෙනවා. ලයිට් එක අඩු වැඩි කරන්න පුළුවන්. මේක තියෙනවා. ඔන්න ඔක් එක තියෙනවා. හරි මේක තියෙනවා අපි මෙතන තියෙනවා. මේක හරි මේක බලමු. බලමු මේක කරලා මෙතනින් ටිකක් තියෙනවා මේක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් අපිට. මේක පොඩි හරි ඊට පස්සේ ඒක අපිට ඕනනම් මෙතන හිර කරන්න තියෙනවා. මෙතන හිර කරන්න මේක තියෙනවා. මෙතනින් තියෙන මායික තියෙන විදියට මෙතන තියෙන මේක හරි අඩි 7ක් උසයි. මේක අඩි 7ක් උසයි. සෙන්ටිමීටර් නෙමෙයි අඩි 7ක් උසයි මේක. මේකේ කෑලි එක කෑල්ල මේක තව කෑල්ලක් තියෙනවා. හරි තමයි තියෙන්නේ. අපි මේක ලයිට් එක හයි කරලා බලමු. මේ අපි ගත්ත ලයිට් එක මෙතන. මේක හයි කරලා බලමු. මේ මොනේ හයි කරන්න බලමු. වැඩිම තනුවර. මතක් කරගන්න වීඩියෝ එක බලලා ෂෙයා කරලා දාන කට්ටිය. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න. ආයේ මේ වගේ වීඩියෝ වුණා පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. හරි
තියෙන ලයිට් එක. මේක USB එක. USB එකේ රිමෝට් එක තියෙනවා මෙතන. ෆෝන් එකේ තියෙන කෑල්ලක් තියෙනවා. ෆෝන් එකේ කෑල්ල මේක. අපි ඒකත් try කරමු. අද දෙන්නේ නැති. මේක අපි ස්ටෑන්ඩ් එක හරි. ring light stand එක තමයි මේක දෙන්නකො. මේකක් තියෙනවා. මේකේ voice cut එකක් දානවා මේකේ හොඳද නැද්ද කියලා මට පේන්නේ ඉතින්. ඔන්න අපි mic එකෙන් test කරනවා. හරි. ඔයාලට ඇහෙන ඇති. සුපිරි. ඔයාලා දැන් ඉතින් order එක දාන්න. මම පහත description එකේ link එක දාලා ඇති. හොඳයි යෝගී. සුපිරි. මේක විස්තරක් මේ පැත්තෙන් දාන්න. මේ පැත්තෙන් මේක විස්තරක් මේ පැත්තෙන් දාන්න. මේක ගන්න ඕන වලට මේක පැත්තෙන් පහත description එකේ දාලා තියෙනවා. ගිහලා link එක click කරලා යන්න. හරි. ඔන්න ඉතින් අපි rim light එක adjust කරා. හරි අපි මේක test කරලා බලමු කොහොමද කියලා. ඔයාලා ගෙන්වන්න පහත තියෙන description link එක අරගෙන order කරන්න දැම්ම. හරි මෙතන තියෙනවා on off button එක, light එක අඩු වැඩි කරන එක, මේක light මාරු කරන එක. හරි අපි on කරලා බලමු. wow super ඉතින් අන්දර ගියපු look එක තමයි මේ තියෙන්නේ. බලමු අපි තව පාට මාරු කරලා සුදු ලාකා තල්ලා හරි. මේකේ ලයිට් එක අඩු කර හැකි. බලමු අඩුම කරලා. මේ අඩු වෙලා තියෙන්නේ. වැඩි කරලා බලමු. සුපිරි. හරි. අපි බලමු කරු වලට විතර එළියක් තියෙනවද කියලා. හරි අපි ටෙස්ට් කරලා බලමු. හරි අපි කරුවර කරමු. බලමු පාට මාරු කරලා කොහොමද එළිය කියලා. සුපිරි. මේක වැඩි කරලා දෙන්න. අවුලන්නේ. live stream කරන අයට රෙස් කරන්න නැත්නම් subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක all එක තියාගන්න. මගේ අන්බොක්සින් වීඩියෝ බලන්න ඕන. හරි අදට අපි ගෙන් එන්න ආයෙත් අන්බොක්ස් වීඩියෝ එකකින් ආයෙ හම්බෙමු.